හිතලා බලන්න කෙනෙක්ව බරපතල අපරාධයකට වැරදිකරු කරලා හිරේට නියම කරනවා. හැබැයි ඒ අපරාධය කළා කියලා ඔප්පු කරන්න කිසිම කෙලින්ම සාක්ෂියක් නැහැ. එහෙම දෙයක් ඇත්තටම වෙන්න පුරුවන්ද? ඔව්, අද අපි කතා කරන්න යන්නේ යුක්තිය ගැන. අපි දන්න කියන හැමදේම වගේ ප්‍රශ්න කරන හරිම පුදුම හිතෙන නඩුවක් ගැන. අපේ නීති පද්ධතියේ තියෙන මූලිකම දෙයක් නේ වරද ඔප්පු කරන කල් හැමෝම නිවැරදි කරුවෝ කියන එක. ඒත් මේ නඩුව අන්නේ මූලධර්මයටම ලොකු අභියෝගයක් එල්ල කරනවා. අපි බලමුකෝ කොහොමද ඒක වෙන්නේ කියලා. මේ කතාවේ මුළු පදනමම රැඳිලා තියෙන්නේ අභියාචනාධිකරණයේ මේ නිල තීන්දුව මත. නඩුව තියෙන්නේ සාලිය කුමාර සහ නීතිපතිවරයා අතර. ඉතින් අපි මේ සම්පූර්ණ කතාවම දිගහරින්නේ මේ ලේඛනය ඇසුරෙන්. හරි. එහෙනම් අපි කෙලින්ම කතාවට බහිමු. මේ නඩුවේ ප්‍රධාන චරිතය කවුද? මුදල් විසුද්ධීකරණ චෝදනාවට මුල් වුණු ඒ ගනුදෙනුව මොකක්ද? ඒක හරියට විසඳන්න ඕන ප්‍රහේලිකාවක් වගේ. සාලිය කුමාරට එල්ල වෙලා තියෙන චෝදනාව පේන්න සරල වුණාට හරිම බරපතලයි. ඒ තමයි හෙරොයින් ජාවාරමෙන් උපයපු මුදල් භාවිතා කරලා වෑන් රථයක් මිලදී ගත්තා කියන එක. මේක කෙලින්ම අහුවෙන්නේ ලංකාවේ මුදල් විසුද්ධීකරණයේ වැළැක්වීමේ පනතට. දැන් අපි බලමු පැමිණිල්ල. ඒ කියන්නේ රජය පැත්තෙන් මේ සිද්ධිය දිහා බැලුවේ කොහොමද කියලා. උන්ට මේකේ සැක හිතෙන තැන්, ඒ කියන්නේ රතු කොඩි පෙනුනේ කොතරද කියලා තමයි දැන් වැදගත් වෙන්නේ. මෙතනදී කතා කරන වෑන් රථේ සම්පූර්ණ වටිනාකම රුපියල් මිලියන 5යි. ඒ කියන්නේ ලක්ෂ 50ක්. මේ ගාන හොඳට මතක තියාගන්න. මොකද මුළු නඩුවම ගොඩනැගෙන්නේ මේ මුදල වටා තමයි. හරි. පැමිණිල්ලේ තර්කයේ තිබුණේ මෙහෙමයි. හිතන්නකෝ තරාදියක් වගේ. තරාදියේ එක පැත්තක තියෙනවා ඔහුගේ දන්න කියන ආදායම් මාර්ග. ඒ කියන්නේ මොනවද? කුකුල් ෆාම් එකක වැඩ කරන එක, පොල් විකුණන එක. දැන් තරාදිය අනිත් පැත්තට දානවා රුපියල් මිලියන 5ක් වටිනා වෑන් එකක්. ඉතින් පැමිණිල්ල ඇහුවේ මේක කොහොමද බැලන්ස් වෙන්නේ කියලායි. මේ ආදායමයි මේ වියදමයි අතර තියෙන අහසට පොළොව වගේ වෙනස තමයි ඔවුන්ගේ ප්‍රධානම සාක්ෂි බවට පත්වන්නේ. හරි. දැන් අපි කාසියේ අනෙක් පැත්තට යමු. මේ සල්ලි ලැබුණු විදිහ ගැන විත්තිය, ඒ කියන්නේ අභ්‍යාචකයා ඉදිරිපත් කරපු පැහැදිලි කිරීම මොකක්ද? අපි ඒ කතාව අහලා බලමු. ඔහුගේ පැහැදිලි කිරීම තමයි මේ සල්ලි ආවේ බිරිඳගෙන්. ඊට අමතරව අම්මා ලොරියක් විකුණලා දුන්නා ලක්ෂ 13ක්. ඒ වගේම ලීසින් සමාගමකිනුත් අනුමැතිය ලැබුණා. බැලු බැල්මක මේවා සාමාන්‍ය දේවල් වගේ පේනව නේද? හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ කතාව උසාවිය පිළිගනීද කියන එකයි. විත්‍ය තවත් හරිම ප්‍රධාන තරකයක් ඉස්සරහට ගෙනාවා. ඔවුන් කිව්වේ පැමිණිල්ල ඔහුගේ පරණ වැරදි, ඒ කියන්නේ මේ නඩුවට අදාළ නැති දේවල් ඇදලා අරගෙන විනිසුරුවන්ගේ මතය වෙනස් කරන්න උත්සාහ කළා කියලයි. ඒ කියන්නේ මේ වෑන් එක ගැන නඩුව පැත්තකට ගිහින් ඔහුගේ චරිතය විනිශ්චය කරන්න උසාවිය පෙළඹෙන්න ලොකු ඉඩක් තියෙනවා කියන එක. දැන් තමයි අපි මේ කතාවේ වැදගත්ම ඒ වගේම හරිම පුදුම හිතන කොටසකට එන්නේ. අපි සාමාන්‍යයෙන් දන්න නීතිය මූලධර්මයකුයි ඒත් මේ වගේ නඩුවකදී ක්‍රියාත්මක වෙන විශේෂ නීතියකුයි තියෙනවා. අපි ඒක දිහා පොඩ්ඩක් ගැඹුරින් බලමු. හොඳයි. සාමාන්‍ය නීතියේ තියෙන මූලිකම સિદ્ધාන්තයක් තමයි මේ සාක්ෂි ඔප්පු කිරීමේ බාරය කියන්නේ. ඒ කියන්නේ විත්තිකරුවෙක් සාධාරණ සැකයකින් තොරව වරදකරුව බව ඔප්පු කිරීමේ සම්පූර්ණ වගකීම පැවරෙන පැමිණිල්ලට. ඒ වෙනකල් විත්තිකරු නිර්දෝෂී කියලායි නීතිය උපකල්පනය කරන්නේ. හැබැයි සමහර මුදල් විසුද්ධිකරණ නඩුවලදී නීතිය මේ මුළු කතාවම සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත හරවනවා. ඔව්, අපි හැමෝම දන්න මේ මූලික නීතිය වෙනස් වෙන තැනක් තියෙනවා. මේක සිද්ධ වෙන විදිහ පියවර 3කින් තේරුම් ගන්න පුළුවන්. හොඳට අහගන්න. මුලින්ම පියවර 1. පැමිණිල්ල පෙන්නනවා මේ බලන්න. ඔයාගේ සාමාන්‍ය ආදායමෙන් මෙච්චර වටින දේපලක් ගන්න බෑනේ කියලා. හරි. ඊළඟට දෙවෙනි පියවර. නීතියෙන්ම උපකල්පනයක් කරනවා. එහෙනම් මේ දේපල නීති විරෝධී ක්‍රියාවකින් හම්බ කරපු එකක් වෙන්න ඇති කියලා. දැන් තමයි කතාවේ ලුකුම වෙනස. තුන්වෙනි පියවර. අර සාක්ෂි ඔප්පු කිරීමේ සම්පූර්ණ බර පැමිණිල්ලෙන් දැලවිලා කෙලින්ම විත්තිකරුගේ කරපිටට වැටෙනවා. වෙන විදිහකින් කිව්වොත් දැන් තමන්ගේ සල්ලි හරි විදිහට හම්බ කරපු ඒවා කියලා ඔප්පු කරන්න ඕන විත්තිකරුමයි. මේක නිකම්ම මතයක් නෙවෙයි. මුදල් විසුද්ධිකරණය වැළැක්වීමේ පනතේ 4 වන වගන්තියේම හරිම පැහැදිලිව මේක කියලා තියෙනවා. වෙනත් ආකාරයකින් ඔප්පු කරනතුරු යම් පුද්ගලයෙකු විසින් අත්පත් කරගත් ඕනෑම දේපලක් නීති විරෝධී ක්‍රියාවකින් උපයාගත් දෙයක් ලෙස සලකනු ලැබේ කියලා. අන්න ඒක තමයි නීතියේ තියෙන අර සැඟවුණු ස්විච් එක. ඉතින් නීතියේ මේ විශේෂ හැරවුම, මේ ස්විච් එක සාලිය කුමාරගේ නඩුවේ අවසාන ප්‍රතිඵලයට බලපෑවේ කොහොමද? අපි දැන් කෙලින්ම තීන්දුව දිහා බලමු.
අවසාන තීන්දුව තමයි අභයාචනයේ නිෂ්ප්‍රභ කරනවා. ඒ කියන්නේ ඔහුට එරෙහිව මීට කලින් දීපු තීන්දුව ස්ථිර වුණා. හේතුව හරිම සරලයි. අර නීතියේ ස්විච් එක ක්‍රියාත්මක වුණාට පස්සේ තමන්ගේ සල්ලි නීත්‍යානුකූලයි කියලා ඔප්පු කිරීමේ බර පැටවුනේ ඔහුට. ඒත් උසාවිය තීරණය කළා බිත්ති කූඩේ ඉඳන් ඔහු දුන්න පැහැදිලි කිරීම ඒ බරෙන් නිදහස් වෙන තරම් ප්‍රමාණවත් උනේ නෑ කියලයි. අධිකරණ තීන්දුවෙන්ම මේ කාරණය නැවතත් තහවුරු කරනවා. බලන්න එහි පැහැදිලිවම කියනවා අභියාචකයාගේ දන්නා ආදායමෙන් අදාළ ආයෝජනය කළ නොහැකි බව පැමිණිල්ල තහවුරු කළ විට එහි විරුද්ධපත්ව ඔප්පු කිරීමේ භාරය අභියාචකයා වෙත පේවරේ කිල්ලා. ඉතින් මේකෙන් පේනවා නීතියේ ඒ ස්විච් එක කොච්චර බලවත් විදිහට ක්‍රියාත්මක වුණාද කියලා. ඉතින් ඇයි මේ වගේ දැඩි ටිකක් අසාමාන්‍ය නීතියක් තියෙන්නේ? හේතුව තමයි සංකීර්ණ මූල්‍ය අපරාධයක ගනුදෙනු කිරීම. මොකද මද්‍රව්‍ය ජාවාරම් වගේ දේවල් වලදී එන් මුදල් ආපු නියම මාර්ගය හොයාගන්න එක බොහෝ වෙලාවට කරන්නම බැරි දෙයක්. අන්න ඒ වගේ අවස්ථාවලට මුහුණ දෙන්න තමයි මේ නීතිය නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ මුළු නඩුවම අපි හැමෝටම හිතන්න හරිම බරපතල ප්‍රශ්නයක් ඉතුරු කරනවා. එක පැත්තකින් අපරාධ කරුවන්ට දඩුවම් දීම, අනිත් පැත්තෙන් නිර්දෝෂී පුද්ගලයෙකුගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම. මේ දෙක අතර තියෙන සියුම් රේඛාව කොතනින්ද අඳින්න ඕන? මේ වගේ බලයක් නීතියට දී යුතු මොන වගේ අවස්ථාවලදීද? ඒක තමයි අපි හැමෝම හිතන් මොන ප්‍රශ්නය.